ආයිබෝවන් සුබ දවසක්. මම අද හදන්න යන්නේ මාළු පාන්. දැන් අපි බලමු ෆිෂ් බන් එකක් හදාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පිටි ග්‍රෑම් 300යි, මද රස්නේ එළකිරි මිලිලීටර් 50යි, මද රස්නේ උණු වතුර මිලිලීටර් 150යි, ඔලිව් තෙල් මේස හැඳි 2යි. ඔලිව් තෙල් වෙනුවට අපිට පිරිසිදු පොල් තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. ලුණු තේ හැඳි 1යි, සීනි තේ හැඳි 1යි, ඊස්ට් තේ හැඳි 1/2යි. මුලින්ම සීනි, ඊස්ට්, ලුණු එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් මද රස්නේ කිරි ටික එකතු කරගන්නවා. දැන් හොඳින් මිශ්‍ර කරගන්නවා. වතුර ටික එකතු කරගන්නවා. මම මේ ඊස්ට් වලට පිටි එකතු කරේ අලුත් ඊස්ට් හින්දා ඔයාලට පුළුවන් මද රස්නේ උණු වතුරට සීනි ඊස්ට් දාලා විනාඩි 8ක් විතර වහලා තියන්න ඕනේ පිපෙන්න. ඊට පස්සේ තමයි පිටි එකතු කරගන්න ඕනේ. අලුත් ඊස්ට් නම් කෙලින්ම පිටියකට එකතු කරගන්න පුළුවන්. දැන් නැවතත් වතුර ටිකක් එකතු කරගන්නවා. මේ ඉතුරු වතුර ටිකත් එකතු කරගන්නවා. තමා අපි ඔලිව් තෙල් මේස හැඳි 2 එකතු කරගන්නේ. ටිකක් ඉහාගෙන තේ හැඳි 1ක් විතර ඉහාගත්තා. දැන් මේ විදිහට විනාඩි 8ක් අපි නීට් කරගන්නවා. දැන් අපි පැය භාගයක් වහලා තියෙන පිපෙන්න. ඒ අතර අපි ෆිලින් එක හදාගමු. අපි ෆිලින් එක හදාගන්න යන්නේ. මුලින්ම මේ රත් වුණු පැටියට අපි අබ තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. අබ ටික පුපුරද්දී තෙල් මේස හැඳි 2ක් එකතු කරගන්නවා. ලුණු ගෙඩියක් හීනියට කපලා එකතු කරගන්නවා. ලුණු ටික රන්වන් පාට වේගෙන එනකොට කුරුඳු පුතු, කරපිංචා, සම්පේ එකතු කරගන්නවා. දැන් දී ලුණු ගෙඩියකුත් එකතු කරගන්නවා. මේ වගේ හීනියට කපා ගන්න. ටික රන්වන් පාට වේගෙන එනකොට මිරිස් කුඩු තේ හැඳි භාගයයි, මුතුන පහ කුඩු තේ හැඳි භාගයයි ස්වල්පයක්. දැන් මම එකතු කරගන්නවා මාළු ග්‍රෑම් 150ක් කටු ඉවත් කරගත්ත. මං අරන් තියෙන්නේ බලමාළු අල ග්‍රෑම් 200ක් හොඳින් චොප් පොඩි කරගත්ත. මිරිස් කෑලි තේ හැඳි 1ක් එකතු කරගන්නවා. බාලා රස අනුව ලුණු එකතු කරගන්නවා. මම ලුණු තේ හැඳි 1ක් ගත්තා. ලීස් ටිකක් හීනියට කපාගෙන උඩින් දාගන්නවා. ලීස් ටික රස්නෙට තැම්බෙනවා. බබල් ටික යවා ගන්නවා. සමාන කොටස් වලට කපා ගන්නවා. සමාන කොටස් 8කට කපා ගත්තා.
මේ වගේ බෝලයක් ආකාරයට හදා ගන්නවා. ටික වහලා එක බෝලයක් එළියට ගන්නවා. දැන් අපේ ෆිලින් එකෙන් හැන්දක් එකතු කර ගන්නවා. මේ වගේ ත්‍රිකෝණයක් වෙන විදිහට තමයි අපි නවා ගන්නෙ. දැන් බටර් ගාපු ට්‍රේ එක අපි තියා ගන්නවා. බලමු තව එකක්. හරිම ලේසි. අපේ ෆිෂ් බන් එක හදාගන්න මේ වගේ රවුමකට හදාගෙන මේ වගේ ත්‍රිකෝණයක් වගේ දෙපැත්තට දාගන්නවා. මේ තියෙන අපේ ෆිෂ් බන් ටික දැන් අපි විනාඩි 20ක් වහලා තියෙනවා පිපෙන්න. අපි ෆිෂ් බන් ටික එග් වොෂ් කරගන්න යන්නේ. මගේ YouTube channel එක subscribe කර ඒ ළඟම තියෙන bell button එකත් click කරන්න. මේ වගේම අලුතෙන් දාන වීඩියෝ ඒ වෙලාවෙම නරඹන්න පුළුවන්. දැන් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 20ක් බේක් කරගන්නයි යන්නේ. එන්නේ බේක් කරගත් පසු අපේ ෆිෂ් බන් මේ බලන්න අපේ ෆිෂ් බන් ටික ලස්සනයි නේද? මේ බලන්න අපේ ෆිලින් එක කොහෙන් කැඩුවත් එක සමානව ලස්සනට තියෙනවා. ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේම රසට ෆිෂ් බන් එකක් හදලා රස බලන්න. ඒ වගේම තවත් කෙනෙකුට දැනගන්න ෂෙයා කරන්න, ලයික් කරන්න. නැවතත් මේ වගේම රසවත් කෑමකින් හමු වෙමු. ස්තුතියි. හරිම රසයි.